ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. හවස් වෙන්න කලින් සුදු මැණික එක්ක පොඩ්ඩක් එළියට යන්න සූදානම් වුණා. ඒ යන අතර මගදී අපිට පුංචිම පුංචි වහු පැටියෙක් හමු වුණා. පොඩ්ඩක් එයා එක්කත් කතා කරලා අපි දෙන්න ආව අපිට ඕන බඩු කිහිපයක් ගන්න. එද්දී අපි කුරුඳු පැල දෙකකුයි කරපිංච පැලයකුත් අරන් ආවා. ඉතින් ගෙනා බඩු ටික මේ විදියට පිළිවෙලකට අස් කරගත්තා. පිරිසුදු වෙලා වොෂ් එකක් දාගෙන දැන් පහන තියන්නයි සූදානම් වෙන්නේ. ඉතින් ලෝභ නොවි ඔයා ළඟ ඉන්න අය වාගේ කරන්න පුරුදු වෙන්න. ඔයා මේ ඇඳුමට හරි හැඩයි, අද ඔයා සතුටින් වගේ, ඔයා පින් පාටයි, ඔයා හරි ලස්සනයි. ඒ වැඩේ ඔයා හොඳින් කළා. ඔයා කළ උපකාරයට ගොඩාක් ස්තුතියි. ඔයාගේ කෑම හරිම රසයි. ඔයා මට හොඳ යාළුවෙක්. ඉතින් මෙන්න මේ වගේ පුංචි දේවල් කියන්න අපින් කිසිම මුදලක් වැය වෙන්නේ නැහැ. ඒත් අපිට පුළුවන් තව කෙනෙක්ගේ හිතක් සතුටින් පුරවන්න. ඉතින් පුළුවන් තරම් සුවඳ හමන මලක් වෙන්න උත්සාහ කරන්න ජීවිතේ. ඔයාගේ ජීවිතෙත් ඒක ආලෝකමත් කරගෙන තවත් කෙනෙකුටත් ආලෝකයක් වෙන්න දිරිය ගන්න. දැන් මං සූදානම් වෙන්නේ රෑ කෑම පිළියෙල කරගන්න. අද රෑට පරාට ටිකක් හදලා පරිප්පු හදන්න හිතුවා. ඉතින් ජීවිතේ කරන පුංචිම දේ වුණත් සතුටින් කරන්න පුරුදු වෙන්න. ඒ වගේම ගොඩාක් ආදරෙන්. ආයමත් දවසක ඉක්මනින් එනකම් අදට නවතින්න. ඉතින් අපිට අපේ ජීවිතේ ලැබුණු පුංචිම පුංචි අංශුවටත් ස්තුති වෙන්න පුරුදු වෙන්න. එතකොට අපි හොයන සතුට වැඩි යාතක නෙවෙයි තියෙන්නේ. ඔයාලා හැමෝටම ගොඩාක් ආදරෙයි. පරිස්සමින් සුරක්ෂිතව ඉන්න. බුදු සරණයි.